ඉතින් ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් අපේ Turbo Plus YouTube channel එකට වෙනද වගේම අයියි මල්ලි අදත් අපි ඇවිල්ලා ඉන්නේ ඔයාලට මේ 4DR5 Jeep එකේ විශේෂ දෙයක් ගැන කියලා දෙන්න. ඉතින් අද අපි කතා කරන්නේ මේ 4DR5 Jeep එකේ gear system ගැන. මල්ලි. ඔව් 4DR5 Jeep එකේ gear system එක ගැන කතා කරපුවාම mainly ආවේ ක්‍රම දෙකකට ආවේ. එකක් ආවා steering gear ආවා. අනිත් එක ආවා floorboard gear කියලා. මේ floorboard gear එකෙත් ආවා වර්ග දෙකක්. එකක් ආවා 3 speed කියලා ආවා. අනික 4 speed ආවා. ස්ටිරින් ගියර් එකෙත් ආවා 4 ස්පීඩ් version එකයි 3 ස්පීඩ් version එකයි. මේ 3 ස්පීඩ් version එක ආවේ ගොඩක් වෙලාවට පෙට්‍රල් ජීප් වලට තමයි ආවේ නේ මුල් කාලේ ආවේ. මුලින්ම ආවේ පෙට්‍රල් ජීප් නේ 4DR5 වල. මුලින්ම ආවේ ස්ටිරින් ගියර් තමයි ආවේ. මුලින්ම ස්ටිරින් ගියර් 3 ස්පීඩ් ගියර් බොක්ස් එක නේ ආවේ. ඊට පස්සේ තමයි ස්ටිරින් ගියර් 4 ස්පීඩ් ආවා. ඊට පස්සේ ෆ්ලෝබෝඩ් 3 ස්පීඩ් 4 ස්පීඩ් ආවා. ඔය ඔක්කොම 4DR5 ගියර් බොක්ස්ම තමයි තින්නේ. ඔව් ඔව්. ඒක හරි. එතකොට මල්ලි අපි එහෙනම් කියලා දෙමු මෙයාලට මේ කොහොමද මේ 4DR5 එකේ gear system එක වැඩ කරන්න කියලා. right yeah. ඉතින් මෙන්න මේ 4DR5 Jeep එකේ තියෙන්නේ ඉස්සෙල්ලාම ආපු gear system එක. මේ system එකට කියන්නේ steering gear system එක කියලා. ඉතින් මල්ලි මේ system එක ගැන පොඩ්ඩක් කියලා දෙමු කට්ටියට. ස්ටිරින් ගියර් සිස්ටම් එක කියන්නේ ගොඩක් කට්ටියට රාස සිස්ටම් එකක් නෙමෙයි අත්‍තරම. ඒ වුණාට හරි පහසුයි. මට හරි ලේසි මේක. මේක ඔරිජිනල් ටක් ගාලා ජස්ට් එක කරනවා. නිකන් එලවන ගමන් ෆුල් ජොලියේ නිකන් යනවා. නිකන් දාන්න තියෙන්නේ. අතව වැඩි දඟලවන්න ඕනේ. ලීවර් එක ළඟමයි තියෙන්නේ. ඔව් ළඟමයි තියෙන්නේ. ඉතින් මර මේක අර ගොඩක් කට්ටිය දැන් පුරුදු නැති හින්දා තමයි ගොඩක් කැමති නැත්නම් අනිත් එක මේක අර බුෂ් ටිකේම පොඩ සවුත් වුණාම හරියට වෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් හරි පොසිෂන් වලට ඒ කියන්නේ බුෂ් ටික ගහලා හරියටම තියෙනවා නම් ඒක හරිම ස්මූත් ගියර් සිස්ටම් එකක් නේද? මේ ටක් ගාලා වැටෙන ගියර්ස් ටික. හැබැයි අර බුෂ් ටික සවුත් වුණොත් මේවා හොය දාන්න ගියාම කට්ටියට එලවන්න අමාරුයි. එතකොට නම් අමාරුයි. ඒකට එපා වෙනවා කට්ටියට ඕක තමයි වෙන්නේ. ඒක තමයි. කමක් නැහැ අපි මේකද බලමු කොහොමද මේ ස්ටියරින් ගියර්ස් ටික වැඩ කරන්නේ කියලා. මම කියන්නම්. මේකේ ෆස්ට් එක තියෙන්නේ මේ උඩ තියෙන්නේ මේක. ඉස්සරහට ෆස්ට් පිටිපස්සට සෙකන්ඩ් ඊට පස්සේ නිව්ට්‍රල් එක මැද තියෙන පොසිෂන් එක නිව්ට්‍රල් මේක සාමාන්‍යයෙන් පහතට කරා මේක තර්ඩ් එක එහෙන් පස්සට ආවා මේක ෆෝර්ත් එක ගියර්ස් හතරයි රිවර්ස් එක තියෙන්නේ නිව්ට්‍රල් පොසිෂන් එකට ගත්තා මේක ප්‍රෙස් කරලා පස්සට දාන්න ඕන රිවර්ස් එකට මේකෙත් තියෙන්නේ ප්‍රෙස් වෙන්න තමයි යටට තියෙන්නේ ප්‍රෙස් කරා පස්සට දාම රිවර්ස් එක නිව්ට්‍රල් කරා මම ආයෙ පාරක් දාලා පෙන්නන්න උඩට ගත්තා ෆස්ට් එහෙම පිටිපස්ස සෙකන්ඩ් නිව්ට්‍රල් කරා පහතර කරා අද ප්‍රෙස් කරන්න එපා නිකන් නෝමල් පහතර කරා ඉස්සරහට තර්ඩ් නිව්ට්‍රල් පස්සට ෆෝර්ත් රිවර්ස් එක විතරක් මෙතනින් පහතට ප්‍රෙස් කරා පිටිපස්ස හොඳට දැනෙනවා නේ රිවර්ස් එක හොඳට දැනෙනවා මේක ඩොග් ගාලා රිවර්ස් එකට වැටෙනවා කියලා එච්චරයි හරිම ලේසි මේක ආ ඩ්‍රයිව් කරන ගමන් ටක් ගාලා ගියර්ස් ටික චේන්ජ් කරගෙන පුරුදුනම හරිම ලේසි විදිහක් නේද මල්ලි ඒක හරි. එහෙනම් ඔන්න ඕක තමයි ස්ටියරින් ගියර් සිස්ටම් කියලා කියන්නේ. මේ තමයි Mitsubishi 4DR5 Jeep එකේ ඔරිජිනල් ෆ්ලෝබෝඩ් ගියර් බොක්ස් එක. අපි අද කියලා දෙන්න යන්නේ කොහොමද මේ වගේ මේ ගියර් පොසිෂන් ටික තියෙන්නේ කියලා. මොකද සාමාන්‍ය වාහනයකට වඩා පොඩ්ඩක් වෙනස්කම් තියෙනවා මේ ෆ්ලෝබෝඩ් ගියර් බොක්ස් එකේ. පොසිෂන් වල තමයි වෙනස්කම් තියෙන්නේ. ලොකු වෙනසක් නෑ. ඔයාලට පොඩ්ඩක් පුරුදු වෙච්ච ගමන් මේක අල්ල ගන්න පුළුවන්. මුලින් බැලුවොත් එහෙම මේක තමයි නිව්ට්‍රල් පොසිෂන් එක. නිව්ට්‍රල් පොසිෂන් එකේ ඔයාලට හොඳට ෆ්‍රී එකේ මේ ගියර් ලීවර් එක දෙපැත්තට යනවා. පැසෙන්ජර් පැත්ත ඉස්සරහා ෆස්ට් එහෙම පැසෙන්ජර් සයිඩ් පිටිපස්ස සෙකන්ඩ් නිව්ට්‍රල් පොසිෂන් ඩ්‍රයිව් පැත්ත ඉස්සරහා තර්ඩ් ඩ්‍රයිව් පැත්ත නිව්ට්‍රල් එහෙම පිටිපස්සට ෆෝර්ත් එක. ඊට පස්සේ ඔයාලට නිව්ට්‍රල් කරාට පස්සේ ආය මේ වගේ ඔයාලට පැසෙන්ජර් පැත්තට දැනෙනවා ගියර් බොක්ස් එක ප්‍රෙස් වෙනවා කියලා. ගියර් ආම් එක ප්‍රෙස් වෙනවා. මෙහෙම ප්‍රෙස් වුණා පිටිපස්සට දාපුවම රිවර්ස් එක. ඒක තමයි රිවර්ස් එක. ඔච්චරයි ගියර්ස් හරිය ලේසි. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. මේක ඔරිජිනල් ෆ්ලෝබෝඩ් ගියර් බොක්ස් එකක්. තව මේකේ ආවනේ ස්ටියරින් ගියර් කියලා සිස්ටම් එකක් ආවා. ඉතින් මේ ස්ටියරින් ගියර් සමහරවිට පුරුදු නැති හින්දා එයාලා ස්ටියරින් ගියර් සිස්ටම් එකම ෆ්ලෝබෝඩ් කරා. එහෙම ෆ්ලෝබෝඩ් කරපුවාම මේක ගියර්ස් ටික සමහර ජීප් වල එන්නේ අනිත් පැත්තට. මම ඒකත් පෙන්නන්නම්. මේක නම් ඔරිජිනල් එකක්. ඒ වුණාට ස්ටියරින් ගියර් එකක් ෆ්ලෝබෝඩ් කරපුවා මෙන්න විදිහ මම පෙන්නන්නම්. එතකොට වෙන්නේ මේ ගියර් බොක්ස් එක අනිත් පැත්තට වැඩ කරන්නේ. ෆස්ට් එක ඩ්‍රයිවර් පැත්තට ගත්තා ඉස්සරහට ෆස්ට් එක. එහෙම්ම ඩ්‍රයිවර් පැත්ත පිටිපස්සට සෙකන්ඩ් මැද නිව්ට්‍රල් පැසෙන්ජර් පැත්තට කරා උඩට තර්ඩ්
එතනම පිටිපස්ස ෆෝර්ත් එක. ඒකත් 4 ස්පීඩ්. රිවර්ස් එක එන්නේ සාමාන්‍ය විදිහටම පැසෙන්ජර් පැත්තට ප්‍රෙස් කරා පස්සට රිවර්ස් එක. ඔච්චරයි තියෙන්නේ. ෆ්ලෝබෝඩ් ගියර් බොක්ස් වර්ග දෙකයි. මේකම ඔය ෆ්ලෝබෝඩ් කරාපුවම පස්සේ ඇතුලේ පොඩ්ඩක් ගියර් බොක්ස් එකේ පොඩ්ඩක් කැලේ හිට මේට කරලා අපිට ඔරිජිනල් ෆ්ලෝබෝඩ් පොසිෂන් වලට ගියර්ස් ටික ගන්නත් පුළුවන්. එච්චරයි ෆ්ලෝබෝඩ් ගියර් බොක්ස් ගැන කියන්න තියෙන්නේ. පොඩ්ඩක් බලා ගන්න. හරි ලේසි. ඔයාලට ස්තුති කරන්න ඕන අපිව මේ විදිහට සබස්ක්‍රයිබ් කරනවට ඒ වගේම ඔයාලගේ මේ ප්‍රතිචාරවලට කමෙන්ට් වලට ඇත්තටම ගොඩක් ස්තුතියි. ඉතින් ඒක තමයි අපේ ධෛර්යය, ඒක තමයි අපිට ඕන වෙන්නේ. ඉතින් අපි ඉදිරියටත් ඔයාලට මේ වගේම දැනුම දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිත් එක්ක තවමත් එකතු නොවුණු අයට කියන්නේ අපිව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් අනිත් අයට වගේම අපි ප්‍රෝග්‍රෑම් එකක් රිලීස් කරපු ගමන්ම ඒ දැනුම ලබා ගන්න.